你知道吗？北京有新机场了。我听说了，新机场比老机场好，也比老机场大。 大家好。මේ පාඩමෙන් අපි කතා කරන්නේ be කියන ග්‍රැමර් පැටර්න් එක ගැන. Be කියලා කියන්නේ යම්කිසි වස්තු දෙකක් කම්පෙයාර් කරන ග්‍රැමර් එක. 新机场比老机场好。මෙතන 新机场අලුත් එයාපෝට් එක සහ 老机场පරණ එයාපෝට් එක කියන පද දෙකක් තියෙනවා. 新机场比老机场අලුත් එයාපෝට් එක පරණ එයාපෝට් එකට වඩා හාව් හොඳයි. මෙතනදී හැම වෙලේම ඇඩ්ජෙක්ටිව් එකෙන් විස්තර වෙන වස්තුවට අදාළ පදය අපි යොදන්නේ ඒ කියන ස්ථානේ. අලුත් එයාපෝට් එක තමයි හොඳ. 新机场好。新机场එක කම්පෙයාර් වෙන්නේ ලාව් ජීචාන් එකත් එක්ක. 新机场比කම්පෙයාර් වෙන්නේ ලාව් ජීචාන් වඩාත් පැහැදිලි වෙන දේ තමයි හාව් හොඳයි කියන එක. අලුත් එයාපෝට් එක පරණ එයාපෝට් එකට වඩා හොඳයි. 新机场比老机场好。你知道吗？北京有新机场了。我听说了，新机场比老机场好，也比老机场大，但是比老机场远。到新机场要多长时间？可能要2个小时。